ඔයා දන්නවද ඇත්ත යාළුවෙක් කියන්නේ කාටද කියලා? හැමදාම කතා කරන, හැමදාම හිනා වෙලා එකට ඉන්න හැමෝම ඇත්ත යාළුවෝ නෙවෙයි. එතකොට කවුද ඇත්තම යාළුවා? සමහර විට ඒ යාළුවා ඔයත් එක්ක කතා කරලා මාස ගාණක් ඇති. හැබැයි කොච්චර කාලෙකින් මුණ ගැහුණත් එදා තිබුණේ වයිබ් එකම, ඒ හිතවත්කමම අදටත් තියෙනවා නම් අන්න එයා තමයි නියම යාළුවා. කිසිම දෙයක් වෙනස් වෙලා නැහැ. නිකමට හිතන්න එදා ඔයාට දාපු ඒ නික්නේම් එකෙන්ම අදටත් ඒ යාළුවා ඔයාට කතා කරනවා නම් ඒකේ තියෙන්නේ මාරම ලෙන්ගතුකමක්. ඒ විතරක් නෙවෙයි, ඔයාට ප්‍රශ්නයක් වුණාම මොකද්ද උනේ කියලා අහ අහ ඉන්නේ නැතුව කෙලින්ම ඔයාගේ ළඟින් ඇවිත් හිටගන්න යාළුවෝ හරිම හිඟයි. මේ වීඩියෝ එක බලද්දි ඔයාට මතක් වුණේ ඒ යාළුවෝ පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ජීවිතේට සල්ලි හම්බ කරන්න පුළුවන්. හැබැයි මෙන්න මේ වගේ යාළුවෝ හම්බ කරන එක හරිම අමාරුයි. මතක තියාගන්න, හීන පස්සේ දුවන එක කවදාවත් නතර කරන්න එපා.